ආදරය කියන්නේ මොකද්ද කියලා කවුරු හරි මගෙන් ඇහුවොත් මං පෙන්වන්නේ ඔයාව. දන්නවද රත්තරන්? ඔයා එක්ක ඉන්න හැම තප්පරයකටම මං මහ හුඟක් ලෝභයි. මට මාව හොයාගන්න, මගේ වටිනාකම දැනගන්න, ජීවිතේට ආදරේ සජීව කරගන්න මට කියලා දුන්නේ ඔයා. මට මාව වටින්නේ නෑ කියලා හිතෙනකොට මට මාව දරා ගන්න අමාරු තැන්වල දැන් මාව දරාගන්නේ ඔයා. මේක මං හැව්වටත් වඩා ලස්සන ආදරයක් වෙන්නේ අන්න ඒ නිසාමයි. අපි ආදරය කරන්න ඕනේ අපි ආදරය කරනවට වඩා අපිට ආදරය කරන කෙනෙක්ට. ඔව්, මං මෙතනදි පරාදයි. ඔයාගේ ආදරේ ළඟදි මං පරාදයි. දවසින් දවස අපේ ආදරේ අලුත් වෙනවා. ඒකට මහන්සි වෙන්නේ ඔයා. ඒකට කැප වෙලා ඉන්නෙත් ඔයා. ඉතින් මං ඔයාට ආදරෙයි.